අයිබෝන් ඔයා මේක උතලා ඉන්නේ software technology YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් short වීඩියෝ එකක් දාලා තිබ්බා Wondershare Filmora 11 release වෙලා තියෙනවා කියලා. ඉතින් Wondershare Filmora 11 Wondershare ආයතනය විසින් Filmora 10 එහෙනම් ඊට කලින් versions ගත්තොත් Wondershare Filmora 9 මේ වගේ version වලට වඩා upgrade කරපු version එකක් විදිහට Wondershare Filmora 11 නිකුත් කරලා තියෙනවා. ඉතින් Wondershare Filmora 11 ගැන මම පොඩි short video එකක් දැම්මා. ඒ වගේම Filmora සාමාන්‍ය tutorials ආවට මේ Wondershare Filmora 11 software එකේ interface එක ගැන සම්පූර්ණයෙන්ම video එකක් කරන්න මීට කලින් මම බැරි වුණා. ඒ හින්දා මම අද හිතුවා Wondershare Filmora 11 software එක ගැන completely video එකක් අරගෙන එන්න. ඉතින් එහෙමනම් අද කතා කරමු Wondershare Filmora 11 software එකේ interface එක ගැන, ඒ වගේම editing අලුතෙන් ආපු features ගැන, මේ හැම දෙයක් ගැනම මේ video එකෙන්. ඉතින් Wondershare Filmora 11 කිව්වහම Filmora වල කලින් version වලට වඩා ගොඩාක් advanced විදිහට යාලා software එක develop කරලා තියෙනවා. එවගේම software එකේ තවත් අලුත් features ගොඩක් ඇවිල්ලා තියෙනවා. interface එකත් ගොඩක්ම වෙනස් වෙලා නැහැ. හැබැයි වෙනස්කම් කීපයක් තියෙනවා. welcome screen එකේ මේ වගේ කීප තැනකම වෙනස්කම් තියෙනවා Wondershare Filmora 11 software එකේ. එහෙනම් ඉතින් අපි කතා කරමු අද වීඩියෝ එකෙන් ඒ ගැන. දිගටම එකතුලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් මම මුලින්ම කරන්නේ Wondershare Filmora 11 software එක install කරගන්න එක ගැන කතා කරන්න යන්නේ. Wondershare Filmora 11 software එක ඔයා install කරන්න ඕන නම් ඔයාට කරන්න තියෙන මෙන්න මේ website එකට යන එක. ඉතින් Wondershare Filmora official web එකට ගිහින් ඉවර වෙලා ඔයාට පුළුවන්කම තියෙනවා සාර්ථකව Wondershare Filmora 11 software එක ලබා ගන්න. ඉතින් ඔයාට අවශ්‍ය නම් මේ software එකේ version එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා trial එකක් අරගෙන ඊට පස්සේ මිලදී ගන්න. එතකොට පුළුවන්කම තියෙනවා ඔයාගේ PC එකේ run කරන්න පුළුවන්. ඔයාට මේ software එක ගැලපෙනවද වගේ જાති ගැන ඔයාට confirm කරගන්න. හරි software එකේ system requirements ගැන ඊළඟට කතා කරමු. software එක run කරන්න ඔයාට minimally 8GB RAM එකක්වත් ඕන. එහෙම නැත්නම් ඉතින් lag වෙවි තමයි ඔයාට run කරගන්න වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් 4GB RAM එකත් software එක run කරන්න පුළුවන්. හැබැයි ඉතින් අධික ලෙස lag වීමක් ඇති වෙන්න පුළුවන් ඔයාගේ PC එකේ. Wondershare Filmora 11 software එක run කරන්න ඔයාට Windows 8, 8.1, 10, 7 මේ on operating system එක මේක run කරන්න පුළුවන්. ඉතින් ඔයාට download කරලා install කරද්දී ඔයාගේ online ඉන්න ඕන. ඉතින් පොඩ්ඩක් ඔයාගේ data usage එකක් යයි. එච්චරයි මේ software එක සාමාන්‍ය software එකක් install කරන විදිහටම install කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි install කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ start menu එකේ එහෙමත් නැත්නම් desktop එකේ Filmora software එකේ icon එක. ඉතින් මේ විදිහට මගේ desktop icon එක ඔයාලා බලා ගන්න පුළුවන්. මම මේක උඩ double click කර ගන්නවා. click කරගෙන ඉවර වෙලා මේ software එකම open කර ගන්නවා. හරි ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා welcome screen එක වෙනස් වෙලා තියෙනවා. welcome screen එක Filmora 10 එකේ 9 එකේ තිබ්බට වඩා ගොඩක් වෙනස් වෙලා තමයි තියෙන්නේ. ඉතින් startup උනාට පස්සේ මේ විදිහට ඔයාට screen එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා Wondershare Filmora 11 software එකේ. ඉතින් ඔයා කලින් කරපු projects ඒ වගේම new project එක ඒ වගේම තවත් icons ගොඩක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මුලින්ම කතා කරමු මේ software එකේ තියෙන interface එක ගැන. ඒ කියන්නේ මේ welcome screen එකේ තියෙන interface එක ගැන. ඉතින් ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන insert mode කියලා එකක්. ඒ instant mode කියන එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලට network එකක් අවශ්‍යයි මේක run කරන්න. ඉතින් මම මෙතන offline තමයි ඉන්නේ, network එකක් නැහැ. ඒ හින්දා මට මෙතන පෙන්වන්නේ නැහැ මෙන්න මේ options ටික. හරි ඉතින් ඒවා ගැන මම වැඩි අද කතා කරන්න යන්නෙත් නැහැ. ඒ වගේම මෙතන Creator Academy කියලා එකක් තියෙනවා. ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. හැබැයි අද වීඩියෝ එකෙන් මම ඒ ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. අපි අද software එකේ interface එක ගැන, ඒ වගේම software එකේ projects, new features මේ වගේ features ගැන කතා කරමු. ඉතින් ඔයාලට මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් auto reframe කියලා option එකක් තියෙනවා.
ඒ වගේම auto beta scenes කියලා එකක් තියෙනවා. මේක new feature එකක් විදිහට යාලා දක්වලා තියෙනවා. ඒ වගේම screen recorder කියලා එකක් තියෙනවා. Filmora 10 එකේ screen recorder එකක් තිබුණා. ඔයාලට මේ උඩ තියෙන card එකෙන් පුළුවන්කම තියෙනවා Filmora 10 එකේ තිබ්බ screen recorder එක ගැන වීඩියෝ එක බලන්න. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා AI කියලා option එකක් තියෙනවා. මේකෙන් ඔයාලට පුළුවන්කම තියෙනවා ඔය chroma key වගේ option එකක් use කරන කෙනෙක් නම් මේ option එකට යන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන accept ratio කියලා එකක් තියෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 16:9 1:1 මේ වගේ versions ගොඩක يعني මේ වගේ ගොඩක් formats ratios වල options කීපයක්ම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අය YouTube කරන කෙනෙක් නම් සාමාන්‍ය සිනමා කරන කෙනෙක් නම් Instagram වගේ option එකක් Facebook වගේ option එකක් මේ ඕන එකට ගැලපෙන විදිහට මෙතනින් ඔයාලට හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ software එක ඔයාලට account එකක් හදාගන්න ඕන. account එක හදාගත්තට පස්සේ මෙතන උඩින් ඔයාගේ account එක පෙන්නනවා. ඒ වගේම මෙතන ඔයාලට upgrade කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන support center එක පෙන්නනවා. මෙතන ඔයාලට online help එකක් ගන්න අවශ්‍ය නම් අන්නේ option එක මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් cloud management එකත් software එක ඇතුළෙම බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ ආකාරයට. ඉතින් එතනින් ඔයාලට මේක හදාගැනීමේ හැකියාව තියෙනවා. new project එකක් කොහොමද create කරන්න කියලා බලමු. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන new project කියන එක උඩ click කරගන්න එක. click කරාට පස්සේ ඔයාලට Wondershare Filmora software එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා Premiere වගේ use කරලා තියෙනවා නම් Adobe Premiere Pro software එක ගැන ඔයා දන්නවා. සාමාන්‍යයෙන් project එකක් open කරන්න කලින් location එක select කරලා ඔයාට project එක save කරගන්න සිද්ධ වෙනවා. ඔයා project එක open කරගන්න කලින්. හැබැයි Filmora software එකේ ඒ feature එක නැහැ. ඔයාට කරන්න තියෙන්නේ software එක උඩට ඇවිල්ලා file කියන option එකෙන් file කියන උඩ click කරලා මෙතන පල්ලෙහාට එද්දී ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා save project as කියලා එකක්. මෙතෙන්ට මොකුත් import කරලා නැති හින්දා ඒ කිසිම දෙයක් appear වෙන්නේ නැහැ. එතන save project as කියන එකට ගිහින් ඉවර වෙලා ඔයාට පුළුවන්කම තියෙනවා මේක save කරගන්න. එතකොට ඔයාට අවශ්‍ය වෙලාවට කරන ගමන්ම control S shortcut key එක use කරලා ඔයාට පුළුවන්කම තියෙනවා save කරගන්න. හරි ඉතින් බා ගන්න පුළුවන් interface එකේ ගොඩක් ලොකු වෙනසක් වෙලා තියෙනවා Filmora 10 එකට වඩා. ඒ කියන්නේ පරණ version වලට වඩා timeline එකේ ගොඩක් ලොකු වෙනසක් වෙලා තියෙනවා. Filmora 10 එකේ තිබ්බේ මේ වගේ මෙතන තිබ්බේ නැහැ. ඒ වගේම Filmora 10 එකේ මෙතන media panel එකේ එහෙම නැත්නම් මෙතන project media folder එකේ මෙතනත් කිසිම දෙයක් තිබ්බේ නැහැ. ඔයාලට තිබ්බේ වෙනමම නිකන් පුංචි option එකක් විතරයි. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා software එකේ interface එක ගොඩක් creative විදිහට ඇවිල්ලා තියෙනවා. වගේම buttons වෙනස් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මෙතන උඩට ඇවිල්ලා තියෙනවා වෙනමම option එකක් stock media කියලා එකක්. මෙතනින් ඔයාලට පුළුවන් මෙතන මේ pixel ඒ වගේම pixbay ඒ වගේ sites වලින් download කරගන්න videos photos මේ software එක ඇතුළටම හරිම advanced විදිහට edit කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඒ වගේම audio කියන option එකටත් ඔයාලට පුළුවන්කම තියෙනවා audio ගැන audios කියන්නේ effects sound effects intro වලට ගන්න ඒවා AI music මේ වගේ જાතිත් මෙතනින් බලා ගන්න. ඒ වගේම title option එකට ගිහින් බලමු. title option එකෙත් කිසිම වෙනසක් නැහැ. title option එකේ කිසි වෙනසක් නැහැ කියන්නේ Filmora 10 එකේ තිබ්බ විදිහටම තමයි title option එක තියෙන්නේ. ඒ වගේම transition tab එක තියෙනවා. transition tab එකේ සාමාන්‍ය විදිහටම තියෙනවා. ඒ කියන්නේ කලින් තිබ්බ version වල විදිහටම transition tab එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. effect tab එකට ගිහින් බලමු. effect tab එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Filmora 10 එකේ නොතිබ්බ Filmora 11 එකේ අලුතෙන් ආපු feature එකක් වෙන audio visualizer කියන option එක. මේ option එකෙන් ඔයාලට audio visualizer එකක් හදාගන්න පුළුවන් මෙන්න මේ වගේ audio visualizer එකක්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන්කම තියෙනවා audio visualizer එක ඔයාලට අවශ්‍ය විදිහට මේකෙන් manage කරගන්න මෙතනින් ඔයාලට download කරගෙන. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි arrow එකක් වගේ ඇවිල්ලා තියෙනවා. මේ arrow එක ඔයාලට appear වෙනවා මේ විදිහට. මෙතන තියෙනවා තවත් option දෙකක්. ඒ තමයි element split screen කියන option එක. මේ දෙක appear වෙලා නැත්තේ මෙතෙන්ට මෙතන මේ project window එක
පොඩ්ඩක් ලොකු කරගෙන නැති හින්දා ඒක පොඩ්ඩක් මම ලොකු කරගන්නවා මේ විදිහට. එතකොට එලිමන්ට් කියන ටැබ් එක ඕපන් වෙනවා. එලිමන්ට් ටැබ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ වගේ subscribe animations ඒ වගේම තවත් වැදගත් ගොඩක් එලිමන්ට්ස් මෙතන ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම split screen option එක මේකෙත් ඔයාලට split screen option එක නම් සාමාන්‍ය Filmora 10 එකේ තිබ්බ විදිහමයි තියෙන්නේ. කිසි වෙනසක් වෙලා නැහැ ඒ option එකේ. හරි ඉතින් මුලින්ම මෙතන project media එක උඩ click එකක් දෙමු. click එකක් දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා media එකක් මෙතෙන්ට import කරගන්න ඔයාගේ PC එක open වෙනවා. ඉතින් මේ විදිහට මම ඒක උඩ click එකක් දෙනවා. හරි click එකක් දීලා ඉවර වෙලා මම මෙතෙන්ට දා ගන්නවා video clip එකක්. මේ video clip එක හොඳයි කියලා හිතෙනවා මට. මම මේ video clip එක උඩ double click කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන්කම තියෙනවා බලා ගන්න මේක open වෙනවා. ඉතින් මේ ගානට වගේ මම මේක පොඩි කරගන්නවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් view කියලා option එකක්. ඒකෙන් ඔයාලට මේක view කරන්න ඕන මොන විදිහටද කියලා හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඉතින් අපි මේක සරලව timeline එකට drag and drop කරමු. ඉතින් මේ විදිහට ඔයාලට drag කරාට පස්සේ මෙතන timeline එකක් create වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මේක ඉතින් මම first track එකට දා ගන්නවා මේ විදිහට. timeline එකට දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් new features ගොඩාක් appear වෙලා තියෙනවා. ඒ විදිහට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් delete button එක වෙනස් වෙලා තියෙනවා පොඩ්ඩක්. ඒ වගේම මෙතන තියෙන group quick slip mode එක මේකට ගියාට පස්සේ ඔයාලට slip කරගන්න පුළුවන් slip tool එක වගේම tool එකක් තියෙනවා. මේකෙන් ඔයාලට video එක slip කරගන්න පුළුවන්. හරි ඊළඟට අපි කතා කරමු crop කියන option එක ගැන කතා කරා speed කියන option එක ගැන. speed කියන එකට ගියාට පස්සේ ඔයාලට speed ramping වගේ options ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් කලින් තිබ්බ version වල මේ speed ramping කියන එක තිබ්බේ නැහැ. ඒ වගේම video එක reverse කරන්න පුළුවන්. කලින් එහෙම option එකක් තිබෙත් නැහැ. අපි බලමු මේ speed ramping කියන එකට ගිහින් click එකක් දීලා ඒකට ඉතින් සිද්ධ වෙනවා ඔයාලට software එක මිලදී ගන්න. මේ විදිහට ඒ software එක මිලදී ගත්තට පස්සේ ඔයාලට ඒ option එක එනවා බලා ගන්න පුළුවන්. හරි ඉතින් අපි simply මේ video එක උඩ click එකක් දීලා බලමු. video එක උඩ double click කරාට පස්සේ සාමාන්‍යයෙන් ඔයාලට open වෙනවා මීට වඩා වෙනස් window එකක් Filmora 10 use කරන කෙනෙක් නම්. ඉතින් මේක ඊට වඩා වෙනස් සාමාන්‍යයෙන් ගොඩක් ඇඩ්වාන්ස් විදිහට ඉන්ටර්ෆේස් එක මෙයාලා කස්ටමයිස් කරලා තියෙනවා. මේ Wondershare ආයතනය විසින් මේ software එක ක්‍රියේටිව් විදිහට අතරම ගොඩක් වැදගත් විදිහට මේ software එක ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. mask ඒ වගේම audio color gradation ඒ කියන්නේ color grading කරනවා නම් ඒකටත් ඔයාලට මෙතන වෙනම window එකක් බලා ගන්න පුළුවන්. මෙතන advanced ගිහින් ඉවර වෙලා color grading කරගැනීමේ හැකියාව තියෙනවා. animation tab එකට ගිහින් බලමු. animation tab එකේ customize කියන එකට ගිහින් බලමු අපි. customize කියන එකත් පොඩ්ඩක් පාට software එක සාමාන්‍යයෙන් software එක මිලදී ගත්තට පස්සේ appear වෙන එකක් තමයි තියෙන්නේ. මේකත් ගොඩක්ම වැදගත් වටිනා options කීපයක් මෙතන එයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඒ විදිහට keyframing වගේ જાති මෙතනින් හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ස්පීඩ් එක ගැන කතා කරමු. ස්පීඩ් එක ගැන අර කලින් අපි කතා කරා. මෙතන යුනිෆෝම් ස්පීඩ් කියන එකට ගිහින් ඉවර වෙලා ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාගේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න. ඉතින් ස්පීඩ් එක අඩු වැඩි කරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න. ඊට පස්සේ ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා වෙනම option එකක් මෙතන මෙන්න මේ විදිහට advanced color tools කියලා එකක්. මේකට ගිහින් බලමු අපි. මේකට ගියාම ආට color correction color match වගේ option බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ chroma key option එකත් Filmora 10 එකේ තිබ්බා. හින්දා ඒක ගැන මම කතා කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා keyframing කියන option එක. මෙතන ඔයාලට motion tracking කියන option එක. මෙතන duration එක. ඒ වගේම ඔයාලට මෙතන edit කියන option එක. ඒකට ගිහින් බලමු සාමාන්‍ය මේ option එකමයි එන්නේ. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා silent direction කියලා option එකක්. මේකට ගිහින් ඉවර වෙලා ඔයාලට පුළුවන්කම තියෙනවා මේකේ audio වගේ options ටිකක් manage කරගන්න. ඉතින් එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා යාලා පුංචි explaining එකක් කරනවා. මේ first time නම් ඔයා මේකෙන් edit කරන්නේ අන්න ඒ වෙලාවට. ඉතින් ඒක ගැන කතා කරන්න යන්නේ නෑ මම.
ඒකෙන් exit වෙනවා මම. ඊට පස්සේ අපි යමු මෙතන text to speech කියන අලුත්ම feature එක ගැන කතා කරන්න. text to speech කියන එකට ගියාම ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා text to speech unlock කරගන්න නම් ඔයාලට software එක මිලදී ගන්න සිද්ධ වෙනවා. software එක මිලදී ගත්ත කෙනෙක්ට විතරයි text to speech feature එක appear වෙන්නේ. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ වීඩියෝ එක render කරන්න ඕන නම් ඒ option එක මේ විදිහට ඔයාලගේ වීඩියෝ එක render වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඉතින් ඔයාගේ අර timeline එකේ උඩ මෙතන තියෙන red color bar එක නැති වෙලා යනවා. ඉතින් ඔයාගේ වීඩියෝ එකේ animations ඔක්කොම හරියට ඇවිල්ලා සාර්ථකව ඔයාගේ වීඩියෝ එක appear වෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන voice recorder එක audio mixer එක fit to the timeline option එක වගේ જાති මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්ට medias කීපයක් import කරනවා මෙන්න මේ ආකාරයට. medias කීපයක්ම import කරගෙන ඉවර වෙලා මේ medias කීපයක් මම import කරගන්නවා මෙන්න මේ ආකාරයට open දෙනවා මම. ඊළඟ ඉවරලා මම මේ ටික open කරගන්නවා. open කරගන්න ඉවර වෙලා මම මෙතන timeline එකට මේ කීපෙම දාගන්නවා. දාගෙන ඉවර වෙලා මම මේක tracks කීපයකට දාගන්නවා. tracks කීපයකට මම මේ විදිහට මේක drag and drop කරනවා. select කරලා ඉවර වෙලා මේ track එකට ඒ වගේම මේ වීඩියෝ එක මේ උඩ track එකට ඒ වගේම මේ image එක එන උඩම තියෙන track එකට විදිහට මම drag and drop කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා timeline එකේ මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ tracks small කරගන්න පුළුවන් feature එකක් මෙතන appear වෙලා තියෙනවා. ඒකට ඉතින් ඔයාලට මෙතනින් මේ විදිහට track small කරගන්න පුළුවන්. ඉතින් අර Premiere එකේ video edit කරනවා නම් ඔයා දන්නවා ඇති track small කරන්න, track ලොකු කරන්න එහෙම පුළුවන් features තියෙනවා Premiere එකේ. ඉතින් ඒ features Filmora එකටත් දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට ලොකු editing එකක් නම් ඔයා කරන්නේ මේ විදිහට ඔයාගේ tracks පොඩි කරගෙන ඉවර වෙලා ඔයාගේ editing ටික හරිම ලේසියෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒක ඉතින් ගොඩක්ම වැදගත් වෙනවා ඔයා videos edit කරනකොට. මොකද ඔයාගේ කාලය ඉතුරු කරගන්න එහෙම ගොඩක්ම වැදගත් වෙන options තමයි මේ Filmora එකේ Filmora 11 තියෙන version එකේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන උඩ තියෙන save project icon එක click කරලා මේක save කරගන්න පුළුවන්. මම desktop location එක දීලා ඉවර වෙලා මේක save කරගන්නවා. document location එක දෙනවා. දීලා මේක save කරගන්නවා. save කරගෙන ආයවා edit එකක් කරලා පුංචි edit එකක් කරමු. කරලා මේ විදිහට save කරගෙන මෙතන save වෙනවා බලාගෙන මේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඔයාලට අවශ්‍ය media templates මේ ඔක්කොම තියෙනවා මෙතන. මේවා ගැන ඔයාගේ preview එකක් එයි. ඒ කියන්නේ අලා කියලා දෙනවා අපිට මේ විදිහට edit කරන්න. ඒ වගේ තමයි සරලව කිව්වොත් ඒකෙන් වෙන්නේ. ඉතින් ඒ වගේ option එකක් මේ Filmora software එකේ තියෙනවා. ඇත්තටම ගොඩක් advanced විදිහට video edit කරන්න මේ Filmora software එකෙන් දැන් හැකියාව තියෙනවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරේ Wondershare Filmora 11 කියන software එක ගැන. ඒ කියන්නේ Filmora එකේ release කරපු new latest version එක වෙන Filmora 11 software ගැන. ඉතින් ගොඩක් advanced විදිහට සාදපු software එකක් විදිහට මේ Filmora 11 release වෙනවා. තියෙනවා පල්ලෙහා description area එකේ තියෙන URL එකෙන් ඔයාලට Filmora 11 download කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් මම අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. Za uwe fruik ni maya nifta bang ting nikunting nari tumpaya katos ake akatos ekon talana weruta asi. Za uwe fruik ni maya nifta bang ting